ඔන්න අපේ දඟයාගේ ගමට තවත් ලස්සනම ලස්සන දවසක් උදා වුණා. අද නම් ඔන්න දඟයා උදේම නැගිටලා හරි කලබලයි. අපි බලමු මොකද කියලා. ඩොගී, අද නම් අපි දෙන්නට හොඳට විනෝද වෙන්න පුළුවන් වෙයි වගේ. මේ ළඟම ඩෝසරයක් ඇවිල්ලා පස් කපනවා වගේ. ඇඳුමක් දාගෙන අපි දෙන්න යමු බලන්න ඒ පැත්තට. ඩොගී, ඩෝසරේ වැඩ ඉවර වෙන්න කලින් අපි ඉක්මනට යමු. අපේ පුංචි දඟයා හරිම ආසයි ඩෝසර් වලට, ලොරි වලට. ඉතින් ඩොගිත් එක්ක එකතු වෙලා මේ දුවන්නේ උදේ ඉඳලා ඇහුණු ඩෝසර් සද්ද එන දිහාවට. අපි බලමුකෝ මේ දෙන්නට ඩෝසරේ හොයාගන්න පුළුවන් වෙයිද කියලා.